समन्त चक्रवालेषु अत्रा गच्छन्तु देवता सद्धम्मं मुनिराजस्स सुनन्तु सग्ग मोक्षदं ධම්ම ශවන කාලෝ අයං භදංතා ධම්ම ශවන කාලෝ අයං භදංතා ධම්ම ශවන කාලෝ අයං භදංතා නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස යේ ධම්මා හේතුප්පභවා තේසං හේතුං තථාගතු ආහ තේසං ච යෝ නිරෝධෝ එවං වාති මහා සමනුති ධර්ම ශ්‍රවණාබිලාසී පින්වත් මව්පියවරුනි තරුණ මහත් මහත්තුනි දරුවනි ධර්මාබෝධය ඇති කර ගැනීමෙන් එකාතකින් තමන්ගේ ජීවිතේ වඩාත් අර්ථවත් කරගන්න අතර බුදුරජාණන් වහන්සේගේ උතුම් ධර්මයේ වටිනාකමත් ඒ ඔස්සේ බුදුරජාණන් වහන්සේ කෙමුදු ශ්‍රේෂ්ඨ ශාස්ත්‍රූරෙද්ද කියන බවත් තම තමන්ට අවබෝධ කරගන්න පුළුවන්කම ලැබෙනවා. අවබෝධයේ ප්‍රඥාව බුදුදහමේ අගය කොට සලකන දෙයක් කියන බව බෞද්ධ පිරිස දන්නවා. එසේනම් අද දවසෙත් මේ පිරිස වෙනුවෙන් බුදුරජාණන් වහන්සේ දෙසා වදාළ උතුම් දහම කෙබඳු දහමක්ද කියන බව හේතු ගැන්වීම පිණිසයි මාත්‍රකා වශයෙන් මා තබන් තිදුනේ පටිච්චසමුප්පාදයේ පදනම් කොටගත් ගාථා ධර්මයේ කුයි පින්වත්නි එදා මාගේ ශාන්තිනායක බුදුරජාණන් වහන්සේ උත්තරීතර බුද්ධත්වයට පත් වූ වහාම අනුලෝම ප්‍රතිලෝම වශයෙන් සිහිපත් කරන් තිදුනේ මේ පටිච්ච සමුප්පාද නම් ධර්මයයි. ඒ බව සනාත කිරීම වශයෙන් මේ මොහොතේ මාතෘකා කරන් තිදුන ගාථා ධර්මී පිළිබඳව ඔබේ සිත යොමු කරන්න කැමැති. සමාත කටපාඩම් තිබෙන බොහෝ දෙනෙකුට මේ කියන ගාථා ධර්මය මේ ගාථාව දේශනා කරේ කා විසින්ද අපේ අස්සජී නම් මහරහතන් වහන්සේ විසින් උන්වහන්සේ සත්‍යවරිදි නමුත් රහතන් වහන්සේ නමකුයි මේ පින්වත්නි ඒ පමණක් නොවේ අනාදිමත් කලත් තිස්සේම උතුම් වූ නිමල පැතුමක් සඵල කර ගැනීම වශයෙන් නොඑක් මාදලේ කුසල් කරමින් පින්කම් කරමින් කටයුතු කරපු දෙපළක් තමයි උපතිස්ස සහ කෝඩිත නමින් හඳුන්වන්ට දෙන්නේ. මේ උපතිස්ස සහ කෝඩිත කියන දෙපළ නොඑක් කුසල කර්මයන් කරමින් ප්‍රාර්ථනා කළේකිම අපේ ගෞතම බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ දෑක සව්වම් බවට පත් වීමයි. එකල ප්‍රාර්ථනා කරපු දේ සඵල කිරීම වශයෙන් අන්තිමාත් භාවයේදී සංසාර පුරුද්දෝස්සේ මිතුදමින් බැදී සිටින් තිතුණා. ඒ නිසාම දෙන්නා මිකුතු භාග වෙමින් කිං සත්‍ය ගවේෂීව සත්‍ය කුමද්දයි සොයමින් ඇවදින අවස්ථාවේ
දෙදෙනා විසින්ම කතිකා කරගෙන givis ගන්නට ඉදුනේ කිම අපි දෙදෙනා එක මඟක් ඔස්සේ ගමන් කිරීම නොහොබි දෙදෙනා දෙමඟක් ඔස්සේ ගමන් කරමු යම් කිසි කෙනෙකුට පරම සත්‍ය අවබෝධ කර ගන්නට දැන ගන්නට ලැබුණොත් වහා අනිකාට ඒ බව හේතු ගන්වන්ට ඕන කියා දී තු තිබෙනවා මෙසේ givisගෙනයි දෙමඟක් ඔස්සේ දෙදෙනා ගමන් කරන්නට යෙදුනේ එසේ ගමන් කරන අවස්ථාවේ උපතිස්ස නම් පිරිවැජියානන්ට සංසුන් ගමනෙන් සංසුන් විලාසයෙන් මිහිකත සනාසනා වැඩම කරන අෂ්ටජී මහරහතන් වහන්සේ නිත ගැටෙන් තිදුනේ උන්වහන්සේ දුටු වහාම උන්වහන්සේ වෙතට යොමු වෙච්ච උපතිස්ස පිරිවැජියානු ප්‍රශ්න කළේ කිම වහන්සේ කිනම් ශාසනයකද පැවිදිවන් තිදුනේ කිනම් දහමක් දානුගමනය කරනු ලබන්නේ කින්ද මන්ද ඒ අවස්ථාවේ රහතන් වහන්සේ තමන් වහන්සේ පැවිදුනේ බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ බවත් තමන් වහන්සේ අනුගමනය කරන ධර්මයේ ඒ ධර්මයේ කියන බවත් දේශනා කර මොහොතේ ස්වාමීනසේනං මටත් ඒ ධර්මයේ දේශනා කරන්න කියලා අයද සිටින් තිදුණා. ඒ අවස්ථාව රහතන් වහන්සේ වදාළේ කිම මා පැවිදි වී වැඩි කලක් නෑ නොබෝ කලකුයි ගත වී තිබෙන්නේ. පින්වත්නිසේ පවසන කොට උපතිස්ස පිරිවැජියාණන්ගේ මුවින් පිට වෙච්ච වචනීය තමයි අත්තේනේව මේ අත්තෝ කිංකාහසි බැංජනම් බහුම් ස්වාමිනී මට අනර්ථදායක අවරදායක වචන බොහෝ ඇසීමෙන් පළක් වන්නේ නැත මට වැදගත් වන්නේ අර්ථවත් වූ එකදු වචනයයි අර්ථවත් බවින් අනුන එකදු පදයක් වුණත් වචනයක් වුණත් මා අගේ කොට සලකනවා ඒ නිසා ස්වල්පයක් හෝ වේවා වහන්සේ දේශනා කරන්ට මට ඒ අවස්ථාවේ තමයි මේ ගාථා ධර්මයේ දේශනා කරන්ට ඉදුනේ එසේනම් මේ ගාථාවෙන් අදහස් කරන්නේ කිම යේ ධම්මා හේතුප්පබවා තේසං හේතුම් තථාගතෝ ආහ යම් ධර්මයක් හේතු ප්‍රත්‍යංගෙන් හටගත්තද ඒට හේතුව තථාගතෝ බුදුරජාණන් වහන්සේ දේශනා කරන්ට ඉදුණා තේ සංචයෝ නිරෝධෝ එහි යම් නිරෝධයක් නැති කිරීමක් පහ කිරීමක් වේද ඒ දුන් වහන්සේ දේශනා කරන්ට ඉදුණා ඒවං වාදී මහා සමනු මහා ශ්‍රමණෝ බුදුරජාණන් වහන්සේ නම් මෙන්න මෙවන් වාදී කියලායි දේශාවදාරන්ට ඉදුනේ කිනම් වාදීද්ද කිවතොත් හේතුඵල වාදී කියන බවයි මේ ඔස්සේ තහවුරු කරන්ට ඉදුනේ පින්වත්නි උපතිස්ස පිරිවැජියානන්ට මේ ගාථාවෙන් එක පදයක් අහනකොටම එතුමාට කාරණේ හොඳින් අවබෝධයක් ඇති වුණා මේ ධර්මීය නම් මෙවන් දහමක් කියන බව උන්වහන්සේගෙන් වැද නමස්කාර කොට අවසරගෙන වහා තමන්ගේ යහළු මිත්‍රයා සොයාගෙනයි ගියේ කෝලිතට්ටත් ගොහින් කරුණ ඒත්තු ගන්වන් තිදුණා දෙදෙනා මිකුතු භාග වෙමින් ඒ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වැඩ සිටින්නේ කොතැනදයි විමසා බලමින් උන්වහන්සේ වෙතට ගමන් කරන් පිදුනේ ඈතින් දෙදෙනා එනකොට බුදුරජාණන් වහන්සේ ධම්සභා මණ්ඩපයේ ධම් දෙසුමක් පවත්වමින් සිටි මොහොතේ ඈතින් එනු ලබන මේ දෙදෙනා බුදුරජාණන් වහන්සේ දුටුවහම භික්ෂංගන අමතා වදාළේ කිම මහණෙනි ඔය එනු ලබන්නේ මගේ දෑග සව්වන් දෙපළයි මගේ ශාසනයේ පැවිදි බවට පත්වී දෑග සව්වන් බවට පත්වන්න ඔය එනු ලබන දෙදෙනායි ඒ අන්දමින් කරුණ දක්වනකොට සාමාන්‍ය පුහුදුන් භික්ෂුන් වහන්සේ පින්වත්නි කුකුසක් සිටී ඇති කරගන් තිදුණා එකිනෙකා කසකුසු ගහන් තිදුනේ කිම මේ පැවිදි වී අපි මුලින්ම පැවිදිච්ච පිරිස අපි මේ අද ආපු කෙනෙකුට අද එන කෙනෙකුට අලුත් කෙනෙකුටයි දෙදුණුකටයි මේ পদවි සම්මාන බුදුහාඳු දෙනු ලබන්නේ මුහුණ දෙස බල බලා পদවි ප්‍රදානය කරනවා කියන චෝදනාවත් ඇතම් භික්ෂුන් වහන්සේ සිදු කරනකොට
මාගේ ශාන්තිනායක බුදුහාමුදුර වදාළකෙම මහණෙනි යමෙක් එසේ සිතාන්ත කියන්ට එපා. මේ දෙදෙනා නම් අනාදිමත් කලක් තිස්සේම විවිධ මාදලී කුසල් කරමින් පින්කම් කරමින් ප්‍රාර්ථනා කළේ එකම දෙයමයි එකම පැතුමයි. එකී පැතුම් සඵල කිරීම වශයෙන්ුයි මේ දෑග සව්වම් බවට පත් වෙනු ලබන්නේ. පින්වත්නි කොහොම වෙතත් බුදුරජාණන් වහන්සේ දසවදහල ශ්‍රේෂ්ඨ ධර්මයේ පදනම දාර්ශනික අර්ථයේ මිනී කර බලතොත් ඒ පටිච්ච සමුප්පාදයේ පදනම් කොටගත් දහමක් කියන බව මේ ඔස්සේ අවබෝධ කරගන්නට බැරි කමක් නැහැ. පින්වත්නි සාරාසකි කප්සුවාසක් නුල්ලෙහි දාන සීල නෛෂ්ක්‍රම්‍ය ප්‍රඥා වීර්ය සාන්ත සත්‍ය අධිෂ්ඨාන මෛත්‍රී උපේක්ඛා කිනු ලබන මෙකී දස පෙරුන්දම් පුරාගෙන සසරට බැසගත් අප මහ බෝසතාණන් වහන්සේගේ එකම නිමල පැතම උනේ කිම උන්වහන්සේගේ අරමුණ එවාගේ මුන්වහන්සේ සදා යොදාගත් මෙහෙවර නම් කිම දැකීම නම් දැක්ම නම් කිම ඒ තමයි උත්තරීතර බුද්ධත්වයට පත්වීම කියන දැක්මයි. ඒ දැක්ම සඵල කර ගැනීම වශයෙන් යොදාගත් මෙහෙවර නම් කිම ක්‍රමෝපාය නම් කිම මේ උතුම් වූ පරමාර්ථය සඵල කර ගැනීම වශයෙන්ුයි පාරමිතා දම් පුරාන්ට පෙළඹුණේ. පාරමිතා කියලා කියන්නේ සසරෙන් එතර වීමට උපකාරවත් වන ගුණාංග වලටයි. උන්වහන්සේ පාරමිතා දම් පිරීම ඔස්සේ තමයි උත්තරීතර බුදු බවට පත් වීමට මඟ සලසා ගන්නට තිබුණේ. නිකනිකම්ම කෙනෙකුට බුද්ධත්වයට පත්වන්නට බෑ. නිකනිකම්ම කෙනෙකුට බෝධිසත්ව කෙනෙක් බවට පත්වන්නට බෑ කියන බව ධර්මාබෝධ තිබෙන පිරිස දන්නවා. කොහොම නමුත් එදා බොමැඩදී සෞකලස් නසා උත්තරීතර බුද්ධත්වයට පත් වූ උන්වහන්සේ තමන් වහන්සේ පසක් කරගත් මේ ධර්මයේ පිළිබඳව අනුලෝම ප්‍රතිලෝම වශයෙන් සිහිපත් කරන් තිදුණා. ඒ කියන්නේ උඩ සිට පහළටත් පහළ සිට උඩටත් මෙනෙහි කර බැලුවා. කුමක්ද මේ මෙනෙහි කර ධර්මය? අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං විඥාන පත්‍ය නාම රූපං ආදි වශයෙන් 12 ආකාරෝ පටිච්ච සමුප්පාද ධර්මය උන්වහන්සේ මෙනෙහි කර බලන් තිදුණා. සුපරීක්ෂාවකුයි නැවත පරීක්ෂා කොට බැලීමකුයි මේ මන්ද හේතුව නම් කිම තමන් වහන්සේ පසක් කරගත් මේ ධර්මය හැම අතකින් අඩුවක් නොවන පරිද්දෙන් මට අවබෝධ වී තිබේදයි පරීක්ෂා කොට බැලීමකුයි මේ කෙලේ. එසේ පරීක්ෂා කර බලද්දී තමන් වහන්සේටම පසක් වුණේ කිම කිසිදු අඩුවක් නොවන පරිද්දෙන් සාකල්යෙම මේ ධර්මය තමන් වහන්සේට ප්‍රත්‍යක්ෂ වශයෙන් අවබෝධ වී ඇති බව අවබෝධ කරගත් නිසා උන්වහන්සේ ඊළඟට කල්පනා කළේ කිම මා අවබෝධ කරගත් ධර්මය පරහට කියා දෙන්න ඕන, අවබෝධ ලබා දෙන්න ඕන. බුද්ධත්වයටපත් වූ උතුමන් වහන්සේගේ එදා පාරමිතා දම් පුරන්න පෙළඹෙනකොට උන්වහන්සේගේ පැතුම උනිත්තෝකයි බුද්ධෝහං බෝධිසාමි මුත්තෝහං මෝචරේ පරේ තින්නෝහං තාරිසාමි සංසාරෝගා මහභය. මම උතුම් සත්‍යතාවේ සත්‍ය දර්ශනය එසේත් නැත්නම් චතුරාර්ය සත්‍ය ධර්මය ලෝක යථාර්ථය අවබෝධ කොටගෙන අං සතුන්ටද මා අවබෝධ කර දෙමි. මේ සසරින් මා මිදුණෙන් අං සතුන්ද මා මුදවෙමි. සංසාර ගමන දුක්ඛදායකයි. දුක් ඇති සසරින් මා මිදුණෙන් අං සතුන්ද මුදවමි සිතා. උන්වහන්සේ එකී පරමාර්ථ ඔස්සේ තමයි මේ උතුම් ගුණදහම් සපුරන්ට යෙදුනේ. එසේනම් උත්තරීතර බුද්ධත්වයටපත් වූ වහා සිටුවෙකිම මේ ධර්මයේ අන් අයටත් කියා දෙන්න ඕන. අන්ධකාරයේ අතපත ගාමින් අන්ධමන්ද බවටපත් වූ ජන සමාජයට සත්‍යයට මේ ධර්මයේ මා කියා දිය යුතු තියෙනවා. උන්වහන්සේට ඒ සමගින්ම සිහියට ආපු කරුණක් නම් කිම මා අවබෝධ කරගත් ධර්මය
ගම්බීරෝ ඊ타ත්ම ගැඹුරු මගේ ධර්මයේ හරියට ගංගාවක් හා සමානයි. මගේ ධර්මයේ නැමැති මේ ගංගාතුම ගලා බසන ජලකඳ පහළට නෙවේ උඩහටයි. පටිසෝතගාමි නිපුණං ගම්භීරං දුද්දසං අනු රාග රක්තාන දක්ඛින්ති තමෝඛන්දේ නාවට. උන්වහන්සේම දේශනා කළේ මේ ඔස්සේ කුමද්ද? මගේ ධර්මයේ හරියට පටිසෝතගාමි ධමකුයි. පටිසෝතගාමි කියලා කිව්වේ පහළට නෙවෙයි මේ ගංගාව ගලා බහින්නේ, උඩහට ගලා බස්නා දිය ධාරාවක් හා සමානයි මගේ ධර්මය. එයින් අදහස් කළේ කිම? උතුම් බුද්ධාගම නැමැති ගංගාවට කෙනෙක් බැසගත්තොත් ඒ තනත්තාගේ තනත්ති කාරු වේවා. ඔහුගේ සිත ඇයගේ සිත විකසිත වෙනවා. බුද්ධි ප්‍රබෝධයක් ඇති වෙනවා. ප්‍රඥා ලෝකෙ පහළ වෙනවා. පින්වත්නි, මේ තමයි බුද්ධාගම නැමැති මේ ගංගාවේ තිබෙන ස්වરૂපයේ ස්වභාවය. පටිසෝතගාමි නිපුණං. නිපුණං කියන්නේ ඊ타ත්ම සියුම් වූ ධමකුයි මේ ධම. ගම්භීරං ඊ타ත්ම ගැඹුරුයි. ඊ타ත්ම ගැඹුරු සියුම් වූ ධමකුයි මා අවබෝධ කරගත් ධර්මය. ගම්භීරං දුද්දසං. පින්වත්නි, සාමාන්‍ය කෙනෙකුට දකින්ට අවබෝධ කරගන්න තමාරුයි. අපහසුයෙන් නමුත් ප්‍රඥාව නැමැති ඇසෙන් අවබෝධ කරගත යුතු ධර්මියකුයි මේ ධර්මය. දුද්දසං අනුං. අනුං කියන්නේ සියුම් කියන එකයි. රාග රක්තා නදක්ඛින්ති. සරාගී බවට පත්වෙච්ච මේ කෙලෙස් බරිතු සත්‍යයට මේ ධර්මය අවබෝධ කරගන්නට පුළුවන් වේද කියන කුකුසසිතේ ඇති වුණා. ඒ සමගම ලෝකයේ අතුබලක්ෂේ පසක් කරගත් උන්වහන්සේට මේ ලෝක නැමැති සමාජය තුළ විවිධ විචිත්‍ර මාදිලී පුජ්‍යලෝ සිටින බව උන්වහන්සේට වැටහුණා. බුද්ධෝ සබ්බඤ්ඤුත ඥානෝ. ඒ මාගේ බුදුරජාණන් වහන්සේ නම් සර්වඥතා ඥානින් යුක්තයි. සියල්ල ලෝකයේ අතුබලක්ෂේ අවබෝධ කරගත් නිසා උන්වහන්සේ සම්මා සම්බුද්ධයි. ඒ නිසානේ මේ ලෝක සමාජය උන්වහන්සේ එකාතකින් විවිධාකාරයෙන් උන්වහන්සේ මෙනෙහි කර පරීක්ෂා කොට බලද්දී මේ සමාජයේ පොකුණක් වගේ පෙනුණා. මේ සමාජයේ නැමැති පොකුණ තුළ විවිධාකාරයෙන් විචිත්‍රාකාරයෙන් පිපී තිබෙන නිලුම් මල් තිබෙන බව උන්වහන්සේට වැටහුණා. එක සමහර නිලුම් මල් පිපී තිබෙනවා නේද? මඩ යට මඩහා තැවරි වතුර යට පිපී තිබෙන නිලුම් මල් දකින්ට බැරි කමක් නැහැ. එයින් සංකේතවත් කළ පුජ්‍යල සමාජයේ ස්වභාවයේ ස්වરૂප නම් කිම? පින්වත්නි, බොහෝ සෙයින්ම කෙලෙස් බරිතයි, මිත්‍යා දෘෂ්ටික අදහස් වලින් සමන්විතයි. පිනපව හඳුනන්නේ නැත. පින්වත්නි, මිසදුටු බවෙන් සමන්විත පුජ්‍යල සමාජයත්වය හා සමකොටයි දකින් තිදුනි. තවත් නෙළුම් මල් පිපී තියෙනවා. මඩෙන් උඩට අවදින් නමුත් වතුර යටම පිපී තිබෙන විකසිත වී පවතින නෙළුම් මල් දකින්ට බැරි කමක් නැහැ. ඒ නෙළුම් මල් වලින් සංකේතවත් කළ සමාජය නම් කිම? අර ප්‍රාථමික ජන සමාජයට වඩා ඩිංගක් උසස් වූ තත්ත්වයටපත් වුණ පින්වත්නි, කෙලෙස් වලින් ඩිංගක් අඩු වෙච්ච ඒ වගේම යමක් අවබෝධ කර ගැනීමට ඥාන ශක්තියක් නුවණක් තිබෙන පිනපව හඳුනන ඒ වගේම සසර පැවැත්ම නැවැත්ම සංසාර ගමන පිළිබඳව තමන්ට හොඳ අවබෝධයක් තිබෙන මලොත් උපතක් තිබෙන බව විශ්වාසයක් තිබෙන පින්වත්නි, යහපත් මගට පිළිපන් පුජ්‍යලිය සමාජ සිටින බව උන්වහන්සේට අවබෝධ වුණා. තවත් නෙළුම් මල් පිපී තිබෙන බව පේනවා. වතුර හා සමව වතුරත් එක්ක ඇලමින් ගැලමින් බැදමින් සුපිපි නෙළුම් මල් දකින්ට බැරි කමක් නැහැ. එයින් සංකේතවත් කරන්ට තුන කිම? ඊටත් වඩා උසස් තලයටපත් වෙච්ච උසස් වූ පෞරුෂයක් තිබෙන පුජ්‍යලිය සමාජයේ සිටින බව උන්වහන්සේට පසක්වන් තිදුණා. තවත් නෙළුම් මල් පිපී තියෙනවා. මඩත් සමග නොඇටි
වතුරස් සමග නොඇලී නොගැටි උඩට නැගී ප්‍රබෝධමත් අන්තිමින් විකසිත වෙච්ච නිලුම් මල් දකින්ට පුළුවන්කම තියෙනවා. පින්වත් නින් සංකීත වච්චලේ කිම බුදුපසේ බුදු මහරහත් තත්ත්වයට පත්වන්න පුළුවන් පුජ්‍යලයෝ සමාජයේ සිටින බව පින්වත්නි මේ තමයි විවිධ විචිත්‍ර භින්න රුචික සමාජයේ විසෙන පුජ්‍යලයන්ගේ ස්වභාවයේ ස්වરૂපී මේකයි අතබුලක්සේ සමාජයේ මනවින් පසක් කරගත් මාගේ සනරාම ලෝකස්වාමී ශාන්තිනායක බුදු පියාණන් වහන්සේ පරහට දම් දෙසීමට සිටුවා. ඒ සමගම තමයි සහම්පති බ්‍රහ්මයාත් අවදින් දේශේතු බන්තේ සුගතෝ ධම්මං ආදි වශයෙන් අයද සිටින් තිදුනි. ස්වාමිනී ධම්දසන්ත සුගතයන් වහන්සේ ධම්දසන්ත සම්ති සත්තා අප්පරජක්ක ජාතිකා අස්සවනතා ධම්මස්ස පරිහායන්ති. මේ ලෝකේ ස්වාමිනී අල්පෝ ස්වල්පෝ කෙලෙස් තිබෙන පුජ්‍යලියෝ සමාජ සිටිනවා. එවන් අයට මේ බණ අසන්ට නොලැබුණොත් පිරිහීමට පත්වන්නට බැරි කමක් නැහැ. ඒ නිසා ඔබ වහන්සේ ධර්ම දේශනා කරන්ට කියලා අයද සිටීමත් පදනම් කොටගෙන උන්වහන්සේ පරහට ධම් දෙසීමට කටයුතු කරන්ට සිටුවා. ඒ නිසා නේ කාටද පළමුව ධම් දෙසන්ට කියලා බලනකොට ආලාර කාලා මුද්දක රාම්පුත්ත වැනි එදා සිටිය උසස්යයි සම්මත ආගමික වශයෙන්ොත් සම්මාට පාත්‍ර වෙච්ච අය සිටීදයි බැලුවා. ඒ අයත් මේ වෙනකොට කලුරි ගොහින් පින්වත් අන්තිමට තීරණයට බැස ගන්නට තුනකිම පස්වග මහණුන් වහන්සේ සොයාගෙන යන්ට තමන් වහන්සේ සමගින් එදා බෝධිසත්ත්ව සමේ සත්ත්ව ගවේෂණයට නියුක්ත වෙච්ච සම්බන්ධව කටයුතු කළ නමුත් තමන් වහන්සේ හැරපියා පස්සේ ගමන් කරන් තිදුන පස්වග මහණුන් කොහේ සිටීදයි උන්වහන්සේ විමසා බලනකොට උන්වහන්සේලා බරණැස ඉසිපතනාරාම සිටින බව උන්වහන්සේට පසක් වුණා. ඒ නිසා පළමු ධම් දෙසුම් පවත්වන්නටයි ඉසිපතනාරාමයට වැඩම කරන්ට සිටුවේ. ඒ ගමට ඒ මාර්ගයට පිළිපන් අවස්ථාවේ උන්වහන්සේ වැඩම කරන මොහොතේ උපකාජීවකනන් තනත්තා උන්වහන්සේගේ ඇවතුම් පැවතුම් දෙස බලනකොට සංසුන් ගමන විලාස දෙස බලද්දී එතුමා ප්‍රසාද සිතක් ඇති කරගත් නිසා උන්වහන්සේ ඩිංගක් මහා මග ගහක්කට ගිමන් හරින මොහොතේ එතෙන්ටත් තවදින් ප්‍රශ්න කරන් තිදුණා. ඔබ වහන්සේගේ ගුරුතුමාලෝ නම් කිම? ඔබ වහන්සේගේ නම් ශාසනයකද පැවිදුනේ කින්ද මන්ද? ඒ අවස්ථාවේ තමයි සබ්බා බිබූ සබ්බ විදු හමස්මි සබ්බේසු ධම්මේසු අනුපලිට්ඨෝ සබ්බං ජහෝ තණ්හක්ඛයේ විමුක්තෝ සයං අභිඤ්ඤාය කමුද්දසෙයං ආජීවකේ සිතාන්ත මේ ලෝකේ මැඩ පැවැත්විය යුතු මර්ධනය කළ යුතු යමක් වේද ඒ සියල්ලම මැඩ පවත්වන් තිදුනා. සබ්බ විදු අහං අස්මි මේ ලොව පසක් කරගත යුතු අවබෝධ කරගත යුතු යම් සත්‍යතාවිය සත්‍ය ධර්මයක් වේද ඒද මා විසින් අවබෝධ කරගන්න තිදුනා. සබ්බං ජහෝ අත්ථලේතු සියල්ලම අත්හරින් තිදුනා. පහකල යුතු සියල්ලම ප්‍රහාණ කරන් තිදුනා. සයං අභිඤ්ඤාය කමුද්දසෙයං මේ සත්‍යතාවේ සත්‍ය දර්ශනය මා විසින්මයි අවබෝධ කරගන්න තිදුනේ. ස්වයං ඥානින් මගේ නුවණින්මයි. ඒ නිසා අසවලා මගේ ගුරුතුමා කියලා කවරෙක් නම් මා දක්වම් දැයි උපකාජීවකතයම් තුමාගෙන් ප්‍රශ්න කරන් තිදුනා. නමේ ආචරියෝ අත්ති සදිසෝ මේ නවිජ්ජති සදේව කස්මින් ලෝකස්මින් නත්ති මේ පටිපුග්ගලෝ. මේ නිසා ආජීවක සිතාන්ත මේ ලෝකේ මාහා සමකෙනෙක් තවත් නැත. සදේව කස්මින් ලෝකස්මින් දේව බඹුන් සහිත තුන් ලොවම මාහා සමාන කෙනෙක් තවත් ඇත්තේම නැහැ. ඒ නිසා මට අසවලා ගුරුතුමා ගුරුතුමී කියලා දක්වන්න කිසිවෙක් නැහැ. නමී ආචරියෝ අත්ති සදිසෝමි නවිජ්ජති සදේව කස්මින් ලෝකස්මින් නත්ති මේ පටිපුග්ගලෝ. සමාන කිසිවෙක් නැහැ කියන බව උන්වහන්සේ දේශනා කළා. මා මේ දහම්බෙරිය
ගැසීමට නැත්තම් ධර්ම දේශනා කිරීමට බරණැස කරා වැඩම කරන්ටයි යෙදෙන්නේ. මේ තමයි ලෝකයාට තමන් වහන්සේ කවුද කියන බව පළම කොටම හෙලිපෙහෙලි කරපු ඓතිහාසික අවස්ථාව මේකයි. පින්වත්නි, කොහොම නමුත් විශ්වපතනාරාමයට වැඩම කර අවස්ථාවේ පින්වත් සෑම දෙනාම දන්නවා එකිනෙකනා කසකුසු ගහන් තිදුණා. පින්වත්නි, අමුතුවෙන් පිළිගත යුත්තක් නැහැ කියලා ඇතම් දෙනා යෝජනා කළා. ඔය සත්‍ය අවබෝධ කරගන්නට බැරි වෙලයි අපෝ සොයාගෙන ඔය එනු ලබන්නේ. පින්වත්නි, බුද්ධත්වයටපත් වූ බව අවබෝධයක් නැති නොදැන සිටි පස්වග මහණුන් එසේ එකිනෙකනා කසකුසු ගහද්දී කතිකා කරද්දී බුදුරජාණන් වහන්සේ ලංවත්ම කතිකා කරගත්තන් දෙමින් සිටින්ට බැරි වුණා. එක්කෙනෙක් අවදින් පාත්‍රා සිවුරු පිළිගන් තිදුණා. තවත් කෙනෙක් උන්වහන්සේගේ පාද පිරිසුදු කරන්ට දෝවණේ කරන්ට තිදුණා. තවත් එක්කෙනෙක් ආසනේ පනවන් තිදුණා. පින්වත්නි, මේ කතාව ওই පිරිස දන්නවා. දැන් බලන්ට දේශනාව ආරම්භ කරන්ට තිදුනේ මම සත්‍ය අවබෝධ කරගත්තා. මම බුද්ධත්වයටපත් වුණා. මේ කාරණය ඒ අයට හේතු ගැන්වීම පිණිසත් බුදුරජාණන් වහන්සේට කරුණු බොහෝ සෙයින් හේතු ගන්වන්නට සිදු වුණා. නමුත් අන්තිමේදී බුදුරජාණන් වහන්සේ වදාළේ කිම මීට කලින් මීට ඔබ්බේ මම අසත්‍ය වූවක් ඔබ වහන්සේලාට කියා තිබේද? මම සම්මා සම්බුද්ධත්වයටපත් වුණා. ඒ නිසා දසවන් යොමු කරව. මම නුඹලාට ධම් දෙසන්ට කැමැති. පින්වත්නි, ධම්සප් පැවතුම් සූත්‍ර දේශනය ඔස්සේ උන්වහන්සේලාට ධම් දෙසූ බව ඔය පිරිස දන්නවා. මේ සූත්‍ර දේශනා ඉතාමත් වැදගත්ම දේශනා පාඨයක් නම් කිම මජ්ක්‍ධිමා පටිපදා තථාගතේන අபிසම්බුද්ධා කියන දේශනා පාඨය. මජ්ක්‍ධිමා පටිපදා තථාගතේන අபிසම්බුද්ධා. මේ අර්ථය නම් කිම තථාගතෝ බුදුරජාණන් වහන්සේ අවබෝධ කරගන්න තිදුනා කිනම් දහමද්ද මජ්ක්‍ධිමා පටිපදා මධ්‍යමත් ප්‍රතිපදාවක් බුදුහාමුදුර අවබෝධ කරගත්තා කියලා වදාළේ. පින්වත්නි, තමන් වහන්සේ අවබෝධ කරගත් ධර්මය මධ්‍යගත ප්‍රතිපදාවක් වශයෙන් එසේත් නැත්නම් මධ්‍යගත දර්ශනයක් වශයෙන් උන්වහන්සේ හඳුන්වන්න තිදුනේ. මේ මධ්‍යගත දර්ශනය කියන්නේ කුමක්ද? කාමසුඛල්ලිකාන යෝගය, අත්තිකිල මතාන යෝගය, ඒතේතේ උභෝ අන්තේ අනුපගම්ම. මේ අන්ත දෙකට නොවැටි සම්පූර්ණම එයින් ඉවත් වෙලා පින්වත්නි මධ්‍යගත දර්ශනයක් මා දේශනා කරනවා කියලායි වදාළේ. දැන් මේ දේශනා පාඨ ඉතාමත්ම වැදගත් වෙනවා. බුදුහාමුදුරු වදාළ ධර්මය මධ්‍යගත දර්ශනයක් කියන බව පින්වත්නි සමාත කෙනෙක් වර්ධවා සිතන්ට බැරි කමක් නැහැ. මජ්ක්‍ධිමා පටිපදා කියනකොට කාමසුඛල්ලිකාන යෝගයෙන් ටිකකොත් අත්තිකිල මතාහන යෝගයෙන් ටිකකොත් ඒ දෙකෙන් ඩිංග අරගෙන වැඩි සැපදීමක්ද නැත, වැඩි දුක් දීමක්ද නැත. පින්වත්නි, පොඩ ඒ දෙකෙන් අරගෙන හදාගත්ත එකක් වශයෙන් සමහර විට කෙනෙක් සිතන්න පුළුවනි මේ මජ්ක්‍ධිමා පටිපදා කියන්නේ එබඳු දෙයක් කියලා. එසේ සිටීම පින්වත්නි නොහොබේ. එසේ සිටීම ධර්මානුකූල නොවේ. බුදුහාමුදුරේ අන්ත දෙක සම්පූර්ණ බැහැර කරන් තිදුණා. උන්වහන්සේ දේශනා කරනවා මේ සමාජයේ පුජ්‍යල සමාජය තුළ ද්වය නිශ්චිතයි කියලා. ද්වය නිශ්චිතයි කියන්නේ ඇයි? පින්වත්නි, දෙපැත්තකට බෙදෙලයි ජන සමාජයේ මිනිසා සිතනු ලබන්නේ. කොහොමද දෙපැත්ත නම් කිම? අත්තිතංච නත්තිතංච. එක්කු ඇත කියලා හිතනවා, එක්කු නැත කියලා හිතනවා. පින්වත්නි, මෙයින් අදහස් කළ දාර්ශනික වචනය නම් කිම? කාමසුඛල්ලිකාන යෝගය, අත්තිකිලමතාන යෝගය. කාමසුඛල්ලිකාන යෝගයට කියන තව වචනයක් තමයි උච්ඡේදවාදී දෘෂ්ටිය කියලා කියන්නේ. උච්ඡේදවාදී අදහස් මලාට පස් උපතක් නැත මිත්‍යා දෘෂ්ටික අදහස් දරන අය. උච්ඡේදවාදීන් නොහොත් කාමසුඛල්ලිකාන යෝගින් වශයෙන්
අන්තගාමී පිරිසක් වශයෙන් හඳුන්වන්නට පුළුවනි. අත්තිකිලමතාන යෝගයට හා සමාන තවත් පරියාය වචනයක් නම් කිම ඒ තමයි පින්වත්නි සාස්වත දෘෂ්ටිය සාස්වත වාදය මේ සාස්වත වාදිනුත් අදහස් කරන් තිදුනේ පින්වත්නි ආත්මවාදී හැඟීමෙන් යුක්තයි ඒ වගේම සසර ඉබේම සත්‍ය ගමන් කරනමය ඔය වගේ අවබෝධයත් වැරදි කල්පනාවක් තමයි සාස්ත්‍ව දෘෂ්ටියෙන් අතර පවතුන් ලබන්නේ ශරීරයට සැප දෙන්න ඕනේයි ඇතම් විට උච්ඡේදවාදීන් අන්තවාදීව සිටුවා මේ අන්තවාදී දෙකම උන්වහන්සේ බැහැර කරමින් තමයි පරම සත්‍ය අවබෝධයේ පිණිස මධ්‍යගත දර්ශනයක් ඉදිරිපත් කරන් තිදුනේ මේ මධ්‍යගත දර්ශනය කියලා කියන්නේ පින්වත්නි පටිච්ච සමුප්පාදයමයි පටිච්ච සමුප්පාදයේ පදනම් කොටගත් මධ්‍යගත දර්ශනයේ කුයි බුදුරජාණන් වහන්සේ හෙළිපෙහෙළි කරපු ඒ පරම වූ සත්‍ය ධර්මය දැන් එසේනම් ඔබේ සිතට ඔබේ මනසට එහි ගැඹුරු අර්ථයම දේශනා කරන්ට කැමැති පින්වත්නි හොඳින් අවබෝධ කර ගන්න ඕන මේ පටිච්ච සමුප්පාදයේ කියනකොට සරල වශයෙන් අපි හඳුන්වන්නේ හේතුඵලවාදී කියලා අපි හඳුන්වනවා හේතුඵලවාදය හේතුව හා ඵලය හේතුව හා ඵලය සම්බන්ධ කොටගත් දහමක් වශයෙන් උයි බුද්ධාගම හඳුන්වනු ලබන්නේ පින්වත්නි අපි මේ හේතුව හා ඵලය අතර තිබෙන දාර්ශනික පදනම කුමක්දයි අවබෝධ කරගත යුතු තිබෙනවා එදා මාගේ ශාන්තිනායක බුදුරජාණන් වහන්සේ වැඩ සිටි සමය තුල වැරදි අන්දමින් අන්තවාදී දෘෂ්ටිවාද වශයෙන් බැසගත් පටිච්ච සමුප්පාදය හා සම්බන්ධ දෘෂ්ටිවාද හතරක් ගැන සඳහන් වෙන අචේල කස්සපණං සූත්‍ර දේශනයේදී මේ අචේල කස්සප සූත්‍රයේදී වදාළේ කිම ඇතම් දෙනා හේතුව තුල ඵලය ඇත ඒ වගේම හේතුවත් ඵලයක් කියන්නේ එකක් කියලා අනන්‍ය වශයෙන් සැලකෙනවා නැමතත් සිහිපත් කළොත් හේතුව තුල ඵලය ඇත හේතුවයි ඵලයයි කියන්නේ දෙකක් නෙවෙයි එකක්ය මේ තමයි පළවෙනි දෘෂ්ටිවාදය ඕකට කියනවා සොත උත්පත්ති නැත්තං සයංකත වාදය සයංකතං දුක්ඛං වශයෙන්ොයි සූත්‍රයේ දක්වනු ලබන්නේ සොත උත්පත්ති කියන්නේත් ඕකමයි සයංකත වාදය කියන්නේත් ඕකමයි හේතුව තුල ඵලය ඇත හේතුවයි ඵලයයි අනන්‍යයි එකක් වශයෙන් සැලකෙනවා බුදුරජාණන් වහන්සේ විසින් එකී අදහස බැහැර කරන් තිදුණා පින්වත්නි දෙවෙනි කාරණකොත් දක්වන් තිදුණා දෙවෙනි දෘෂ්ටිය නම් කිම පරංකත වාදයේ නොහොත් පරංකතං දුක්ඛං කියන වචනය මේ දෘෂ්ටියෙන් අදහස් කළේ කිම ඵලයේ තුල හේතුව ඇත ඵලයේ තුල හේතුව ඇත හේතුවයි ඵලයයි යනු එකක් නෙවෙයි දෙකක්ය හේතුවයි ඵලයයි අන්‍යතරයි නැවත සිහිපත් කළොත් ඵලයේ තුල හේතුව හඳා පවතිනමය හේතුවයි ඵලයයි යනු එකක් නෙවෙයි දෙකක්ය මේ අදහසත් තුන් වහන්සේ බැහැර කරන් තිදුණා මා වදාළ පටිච්චසමුප්පාදේ අර්ථයක නෙවෙයි පින්වත්නි හේතුව හා ඵලය අතර සම්බන්ධතාවයක් නැති වෙනකොට ඒ හේතුව එකකී ඵලය තව එකකී කියලා වින්කට සලකතොත් කුමද්ද සිදුවන తত্ত্বය අපි අඹ ඇටයක් සිටුවොත් ඕකෙන් කොස් ගහක් ඇතිවන්නට බැරි කමක් නැහැ පින්වත්නි හේතුව හා ඵලය අතර කිසිදු සම්බන්ධතාවයක් නැති නිසායි එසේනම් හේතුව හා ඵලය අතර සම්බන්ධතාවකින් තොරව මේ පටිච්චසමුප්පාද ධර්මතාවේ පැවැත්මක් නැහැ කියන බව සිහිපත් කළ යුතු තිබෙනවා තුන් දෙවෙනි කාරණේ තුන් වහන්සේ බැහැර කළා තුන්වෙනි කාරණේ නම් දෘෂ්ටිය නම් කිම ඒ තමයි උභේතා වාදය සයංකතංච පරංකතංච දුක්ඛං එයින් අදහස් කළේ කිම මුලින් සඳහන් කළ කරුණු දෙකේම එකතුවෙන් තමයි තුන්වෙනි මේ දෘෂ්ටිය සකස්ව පවතුන් ලබන්නේ පින්වත්නි බලන්ට මේ තුන්වෙනි දෘෂ්ටියෙන් අදහස් කරන දේ හේතුව තුල ඵලය ඇත
හේතුවත් ඵලයත් යනු දෙකක් නෙවෙයි එකක්ය. එසේම ඵලයේ තුල හේතුව ඇත. හේතුව හා ඵලය යනු එකක් නෙවෙයි දෙකක්ය. ඒ අසත්‍ය දෙකේ එකතුවෙන් තමයි මේ තුන්වෙනි ප්‍රකාශය දෘෂ්ටිය සකස්ව පවතුන ලබන්නේ. සාමාන්‍යයෙන් සලකතොත් කිසියම් අසත්‍ය දෙකක් බොරු දෙකක් එකතු කොට සකස් වූ යම් ප්‍රකාශයක් වේද ඒ ප්‍රකාශය හැම අතකින්ම සාකල්යෙම අසත්‍යයක් බවට පත්වෙන බව අමුතුවෙන් කිව යුතු වන්නේ නැහැ. පින්වත්නි සහ මුලින්ම අසත්‍යයක් බවට පත් වෙනවා. ඒ නිසා බුදුරජාණන් වහන්සේ උභයතාවාදී නැත්තම් මේ සංකතංච පරංකතංච දුක්ඛං කියන අන්තවාදී අදහසත් බැහැර කරන් පිටුණා. දැන් හතරවෙනි කාරණේ දෘෂ්ටිය නම් කිම? ඒ තමයි අදිච්ච සමුප්පන්න වාදය. අසයංකාරං අපරංකාරං අදිච්ච සමුප්පන්නං දුක්ඛං. පින්වත්නි හේතු ප්‍රත්‍යංගෙන් තොරව හේතුඵල සම්බන්ධතාවකින් සැබදියාවකින් තොරව ඉබේම ආකස්මිකව යමක් ඇති වෙනමය පවතිනමය සත්‍ය සතර ගමන් කරනමය ඉබේම සත්‍ය මොක්ෂයටපත් වෙනමය මේ වගේ වැරදි දෘෂ්ටියක් තමයි ඔය හතරවැන්නෙන් අදහස් කරනු ලබන්නේ. අදිච්ච සමුප්පන්න වාදයේ කියනකොට ඊට ප්‍රතිවිරුද්ධයි පටිච්ච සමුප්පන්න කියන වචනය. පටිච්ච සමුප්පන්න කියන අර්ථයට සපුරාම වෙනස් වූ විරුද්ධාර්ථයක් තමයි අදිච්ච සමුප්පන්න කියන වචනෙන් අදහස් කරන ලබන. දැන් එසේනම් සත උත්පත්ති පරත උත්පත්ති ද්වාභ්‍යාං උත්පත්ති අහේතු අප්‍රත්‍ය වශයෙන්ොත් පින්වත්නි පසු කාලීන මාධ්‍යමික දර්ශනීය මහායාන ඒ දර්ශනීය ගොඩනගන් තිබුණ ආචාර්ය නාගාර්ජුන කියන ස්වාමින් වහන්සේ මේ බුදුරජාණන් වහන්සේ දෙසා වදහල අචේල කස්සප සූත්‍රයේ සඳහන් වන මේ අන්තවාදී දෘෂ්ටිවාද හතර බැහැර කරමින්ම පටිච්ච සමුප්පාදයෙන් ඉදිරිපත් ලබන මධ්‍යගත දර්ශනීය පදනම් කොටගෙනයි එතුමා තම මාධ්‍යමික නම් දර්ශනීය ගොඩනගන්නටත් යෙදුනේ. පින්වත්නි කොහොම නමුත් දැන් එසේනම් ඔබේ සිතටත් කුකුසක් ඇතිවන්නට බැරි කමක් නැහැ. විශේෂනම් බුදුරජාණන් වහන්සේ දෙසා වදහල මේ පටිච්ච සමුප්පාදින් නොහොත් හේතුව හා ඵලය අතර තිබෙන සම්බන්ධතාවයේ කුමක්ද මේ තුලින් මතකොට දක්වන දාර්ශනික අර්ථය නම් කිමදයි ඔබට තවත් සිටේ කුකුසක් ඇතිවීම ස්වාභාවිකයි. දැන් ඒ බව ඔබට තේරීම සදායි මා යොමු වන්නේ. පින්වත්නි ඒ බව පසක් කර ගැනීමට අවබෝධ කර ගැනීමට නම් උපමා වශයෙන් දක්වන මේ කරුණ පිළිබඳව ඔබේ සිත යොමු කළ යුතු තිබෙනවා. හැබැයි මේ උපමාව දක්වන්නේ මම නෙවෙයි. පින්වත්නි අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේ මහා කොට්ටිතනං මහරහතන් වහන්සේ අතරතුර දෙදෙනා වහන්සේ තුල ඇතිවෙච්ච ධර්ම සාකච්ඡාවකදී ඇතිවෙච්ච පින්වත්නි අදහසක් තමයි මේ මතකොට දක්වන්නේ. මේ සූත්‍රයේ නම නම් කිම? ඒ තමයි නල කලාප සූත්‍රය. නල කලාප සූත්‍රය. නල කියන්නේ කිම? බටේට කියන නමක්. බටේට කියන නමක් තමයි නලය. පින්වත්නි දැන් නල කියනකොට විවිධ මාදුලේ ද්‍රව්‍ය වලින් සකස් කළ බට දකින්ට බැරි කමක් නැහැ. සමහරට ප්ලාස්ටික් වලින් හදාපු බට තියෙනවා. ඉස්ලෝම් බට කියලා කියනවා. පින්වත්නි යකඩින් හදාපු බට දකින්ට පුළුවනි. අයෝමයේ බට තියෙනවා. ඒ වගේම තවත් නොයේ ද්‍රව්‍ය යොදාගෙන හදාගත්ත බට තියෙනවා. හැබැයි මේ කියන බට ඒ බට නෙවෙයි. අපි කාටත් කුඩා කල සිටම නැත ගැටී තිබෙන ඔබ කාටත් ප්‍රත්‍යක්ෂ අවබෝධයක් තිබෙන ඔබ කවුරුත් දැන හඳුනන පින්වත්නි කැලේ හැදී තිබෙන බට ගහක් තමයි මේ උපමා කොට දක්වන්න තිදුනේ. එක ගහක් නෙවෙයි. කලාප කියන්නේ පඳුරයි. නල කලාප කියන්නේ එතකොට බට පඳුරක් උපමා කොට දක්වමින් තමයි මේ දාර්ශනික පදනම දේශනා කරන්න තිදුනේ. බට පඳුරක් කියනකොට
සමාත මේ පිරිසට සිහියට මතු කර ගන්නට පුළුවනි. අපි වෙසක් කූඩු තැනීමට සමාත ළමයින් සරුංගල් තැනීමට යොදා ගන්නා මේ සාමාන්‍ය බට පින්වත්නි බටේක ස්වරූපයේ ස්වභාවය නම් කිම අපි දන්නවා ලොකු බටගස් තියෙනවා මේ කියන සාමාන්‍ය බටගස් වලට විශාල වූ උණගස් තියෙනවා ඒව නම් බොහොම ශක්ති සම්පන්නයි උපමා වශයෙන් දක්වන්න තිදුනේ සාමාන්‍ය කුඩා බටක පඳුරයි පින්වත්නි අපි ඩිංගස් සිතල බලන්ට හුදකලාව තනුව පිහිටා තිබෙන බටගහක් නම් එකම බටගහක් නම් ඒ බටගහේ ස්වරූපේ ස්වභාවය නම් කිම දෑකැත්තක් වගේ බිමට නැමී පවතිනව නේද ඒට හේතුව නම් කිම තමන්ට තනුව හිට ගන්නට බෑ තමන්ට ශක්තියක් නෑ තනුව හිට ගන්නට ඍජුව හිට ගන්නට ඍජුව පැවතීමට තනි බටගහට හැකියාවක් නැති නිසා දෑකැත්තක් වගේ නැමී බිමට පාත්ව පවතිනව නේද පින්වත් සෑම දිනාටම සත්තු දක්ෂේ පැහැදිලි මේ කියන කාරණය පින්වත්නි සමාටෝකට මුක්කුවක් ගැසුවොතින් පුළුවනි කෙලින් තබන්නත් පුළුවනි හැබැයි මුක්කුවක් ගහන්න ඕන පින්වත්නි තනි තනුව හුදකලාව තනි බටගහකට නැගී සිටින්න බෑ තව වචනයකින් කිවතොත් පින්වත්නි स्वतंत्र ස්වාධීන ස්වෛරී බවක් නැත පරාධීනයි स्वतंत्र ස්වාධීන ස්වෛරී පැවැත්මක් බටගහට නැහැ හොඳයි පින්වත්නි බට පඳුරක් දැස බලන්ට පඳුරක් කියනකොට සිය ගානක් බටගස් දකින්ට බැරි කමක් නැහැ පින්වත්නි කැලේ හැදී තිබෙන බට පඳුරු දකින්ට පුළුවනි සමාට ලස්සනට හදාගත්ත බට පඳුරුත් ගෙවල් මිදුලේ දකින්ට ලැබෙනවා පින්වත්නි කිනම් බට පඳුරක් හෝ වේවා සිය ගානක් බටගස් දකින්ට බැරි කමක් නැහැ මේ බට පඳුරේ ස්වරූපේ ස්වභාවය නම් කිම එකිනෙකට බැඳී පවතිනව නේද අපේ සාරිපුත්ත මහරහතන් වහන්සේගෙන් පින්වත්නි නැගූ ප්‍රශ්නේ තමයි කොහොමද විඥානපච්චය නාම රූපං නාම රූපච්චය විඥානං ස්වාමිනී කොහොමද විඥාන හේතු කොටගෙන නාම රූප ඇති වෙනමය නාම රූප හේතු කොටගෙන නැවතත් විඥාන ඇති වෙනමය කොහොමද ස්වාමීන් මේක අවබෝධ කරගන්න කියන ප්‍රශ්නය මහා කොට්ටිත මහරහතන් වහන්සේ නැගූ අවස්ථාවේ තමයි බුදු උන්වහන්සේ දේශනා කළ සරියුත් මහරහතන් වහන්සේ සේයතා පියාසෝ නලකලාපියෝ අඤ්ඤමඤ්ඤං නිස්සාය තිත්තේයම් පින්වත් ඊ타මත් වැදගත් දේශනා පාඨයකුයි මේ යම්සේ ඇවැත්නි නලකලාපියෝ බටපඳුරක් අඤ්ඤමඤ්ඤං නිස්සාය අන්නෝන්‍ය වශයෙන් එකිනෙකට බැඳී පවතීද එකිනෙකට අන්නෝන්‍ය වශයෙන් බැඳී පවතීද ඇලී ගැලී බැඳී පවතීද ඒ වගේ තමයි ඇවැත්නි විඥාන හේතු කොටගෙන නාම රූප පවතිනවාය නැවතත් නාම රූප හේතු කොටගෙන විඥාන ඇති වෙනවාය පින්වත්නි ඕක පටිච්ච සමුප්පාද දර්ශනයටම යොමු කළොත් හේතුව හා ඵලය හේතුවෙන් තොර වූ ඵලයක් නැත ඵලයෙන් තොර වූ හේතුවක් නැත හේතුවත් ඵලයත් හේතුවත් එකිනෙකට අන්නෝන වශයෙන් අඤ්ඤමඤ්ඤං නිස්සාය බටපඳුරක් එකිනෙකට ඇලී ගැලී බැදී පවත්නාසේ තමයි හේතුවයි ඵලයයි එකිනෙකට සහ සම්බන්ධව අන්නෝන වශයෙන් බැදී පවතින බව පින්වත්නි දේශනා කරන් තිදුනා මේකට අපි පාවිච්චි කරන දාර්ශනික වචනය තමයි සාපේක්ෂකයි හේතුව හා ඵලය එකිනෙකට සාපේක්ෂකයි කියන්නේ අඤ්ඤමඤ්ඤං නිස්සාය කියලා වදාළ අන්තිමේ එකිනෙකට ප්‍රතිබද්ධයි සම්බන්ධයි එකකින් එකක් වෙන්කොට දක්විය නොහැකි හේතුව එකකි ඵලය තව එකකි කියලා වෙන්කොට ගන්නට බෑ පින්වත්නි හේතුව තුල ඵලය ඇත එසේත් නැත්නම් ඵලයේ තුල හේතුව ඇත කියලා හරි එසේ සලකන්නටත් බෑ එසේනම් හේතුව හා ඵලය අතර තිබෙන අන්නෝන සම්බන්ධතාවයේ පදනම් කොටගත් දාර්ශනික අර්ථයක් තමයි මතු කොට දක්වන්න තිදුනේ හේතුවයි ඵලයයි ඵලයයි හේතුවයි
එකිනෙකට ප්‍රතිබද්ධයි සාපේක්ෂකයි සහ සම්බන්ධයි තනි පැවැත්මක් කුදකලා පැවැත්මක් හේතුවටද නැත ඵලයටද නැත පින්වත්නි හේතුව හා ඵලයට තනි පැවැත්මක් නැත හේතුවත් ඵලයත් අන්නෝන වශයෙන් සාපේක්ෂකවයි පැවැත්ම සිදුවන්නේ දැන් මේ කියන කාරණය තව දුරටත් ඔබට අවබෝධ කර දීන් වශයෙන් මම තවත් උපමා කීපයකින් ඊතු ගන්වන්නට කැමැති පින්වත්නි උපමාවකටයි මේ දක්වන්නේ මම සාමාන්‍යයෙන් සිතලා බලතොත් අපි හිතමු ජාත්‍යන්ත මිනිසෙක් සිටිනවා ජාත්‍යන්ත කියන්නේ කිම උපතින්ම දැස් අන්ධ මිනිසා පින්වත්නි එසේනම් පොඩ්ඩක්වත් පෙනීද නැත අන්ධ මිනිසෙක් සිටිනවා තවත් පුජ්‍යලියෙක් සිටිනවා පින්වත්නි උපතින්ම ඔහුට දෙපා වාරු ඒ නිසා යාගත නොහැකි හැබැයි මේ දෙන්නාම හොඳම මිත්‍රයන් වශයෙන් සලක යුතු තිබෙනවා මේ දෙදෙනාට අවශ්‍ය වෙනවා පින්වත්නි කිසියම් ගමනක් යන්ට ඒ දෙදෙනාට කල්පනා වෙනවා හුදකලාව තනුව දෙදෙනාටම යන්ට පුළුවන්කමක් තිබේද නැත එක්කෙනෙකුට පෙනෙන්නේ නැත අනිකාට දෙපා වාරු නැත පින්වත්නි හුදකලාව තනිව स्वतंत्रව ස්වාධීන ස්වෛරීව අන්කාගවත් උපකාරයකින් තොරව කිසිතු ගමනක් යා නොහැකි එසේනම් කෙසේද යන්නේ පින්වත්නි මිතුදමින් බැදී සිටි දෙදෙනාම එකිනෙකනා යෝජනා කර ගන්නවා හොඳයි අපි දෙන්න එකතු වුණොත් ඕනෑම තැනකට යන්න බැරි කමක් නැහැ පින්වත්නි අන්ධ මිනිස්යාගේ කරමත අර දෙපා වාව නැති මිනිසා අපි කියමු නගිනවා කියලා කරමත සිටිනා දැන් උඩ සිටින්නේ දෙපා වාව නැති මිනිස්සයි පින්වත්නි දැන් කාගේ මතද සිටින්නේ අන්ධ මිනිස්යාගේ කරමතයි තමන්ගේ දැස් අන්ධ නමුත් දෙපා හොඳින් වාරු තිබෙන නිසා තමන්ට ඕනෑම තැනකට යා ගන්නට බැරි කමක් නැහැ උඩ සිටින දෙපා වාරු නැති මිනිසා මග සලකුණු දක්වන ඕන් ඔතන කන්දක් තිබෙන ගැට්ටක් තිබෙන කානුවක් තිබෙන ඕන් ඔතනින් දකුණට හැරෙන්න වමට හැරෙන්න පින්වත්නි දක්වන මග සලකුණ ඔස්සේ අන්ධ මිනිසයා පාද හොඳින් තබමින් තමන් කැමැති තැනකට දෙදෙනාටම යාගත හැකිව තිබෙනවා පින්වත්නි දෙදෙනාගම අන්නෝන සම්බන්ධතාව ඔස්සේ තමයි ගමන සිදුවන් තිදුනේ හොඳයි එසේනම් අන්ධ මිනිස්යාට තනිව ගමනක් යා හැකිද බෑ ඒ වගේම පින්වත්නි අර දෙපා වාව නැති මිනිසාට තනිව හුදකලාව ස්වතන්ත්‍රව ස්වාධීනව ගමනක් යා හැකිද බෑ එසේනම් කෙසේද යාගත යුතු වන්නේ දෙදෙනාම එකතු වුණොත් අන්නෝන සම්බන්ධතා ඔස්සේ එක් දෙදෙනාගේම සම්බන්ධතා ඔස්සේ පින්වත්නි කැමිත්තැනකට යාගත හැකි මේනොත් උදාහරණ වශයෙන් දක්වන්ට දුන්නේ කිම හේතුවට තනි පැවැත්මක් නැත ඵලයටද තනි පැවැත්මක් නැත පින්වත්නි හේතුවත් ඵලයත් එකිනෙකට සහ සම්බන්ධව ප්‍රතිබද්ධව සාපේක්ෂකව තමයි පැවැත්ම සිදුන් ලබන්නේ සාපේක්ෂකයි මේ පටිච්ච සමුප්පාදින් ඉදිරිපත් කරන ලබන දාර්ශනික අර්ථේ නම් මජ්ක්‍ධිමා පටිපදා කියන වචනියනොත් මාගේ ශාන්තිනායක බුදුරජාණන් වහන්සේ පෙන්වා දී වදාළ ගැඹුරු අර්ථය නම් ඕකයි එකිනෙකට සාපේක්ෂකයි හේතුව එකක කියලා ඵලය තව එකක කියලා වෙන්කොට දක්වන්නට පුළුවන් කමක් නැත පින්වත්නි එසේනම් සිතල බලන්ට හේතුව හා ඵලය සම්බන්ධ කරගත් ඒවායි අන්‍යෝන සහ සම්බන්ධතා මත සමස්ත ලෝකේ පැවැත්ම සිදුවෙන බව දේශනා කර වදාළ ශ්‍රේෂ්ඨ දර්ශනියක් තමයි මේ පටිච්ච සමුප්පාදින් ඉදිරිපත් කරන දාර්ශනික අර්ථය පින්වත්නි එසේනම් දැන් ඔබේ සිතට අර මහා කොට්ටිත මහරහතන් වහන්සේ නගූ පැනේ ප්‍රශ්නය ඔබට නැවත මා සිහි ගන්වන්න කැමැති උන්වහන්සේ නගූ පැනේ නම් කිම විඥානපච්චයා නාම රූපං නාම රූපච්චයා විඥානං විඥාන හේතු කොටගෙන නාම රූප ඇති වෙනමය නාම රූප හේතු කොටගෙන විඥාන ඇති වෙනමය කෙසේද මෙය අවබෝධ කරගන්නකින්ද මන්ද පින්වත්නි සිතට බරන්ට
මෙතන කියන විඥානේ නම් කිම අවිජ්ජා පත්‍ය සංඛාරා සංඛාර පත්‍ය විඥානං පින්වත් පිරිස දන්නා අවිද්‍යාව හේතු කොටගෙන සංඛාර ඇති වෙනවා කියලා වදාළේ අවිද්‍යාව නම් කෙටියෙන් කිවතොත් විස්තරාත්මකයන්ට මොහොත නෙවේ කෙටියෙන්ම කිවතොත් චතුරාර්ය සත්‍ය අවබෝධයෙන් තොර බව අවිද්‍යාව අන්ධකාරේ මෝහය කියන්නේ තෝකමයි අවිද්‍යාව හේතු කොටගෙන සංඛාර ඇති වෙනවා කියන්නේ ඇයි අවිජ්ජා පත්‍ය සංඛාරා මෙතන සංඛාර කියන්නේ කිම සංඛාර කියන්නේ රැස් කිරීමයි එකතු කිරීමයි පුඤ්ඤාභි සංඛාර අපුඤ්ඤාභි සංඛාර ආනිඤ්ඤාභි සංඛාර සංඛාර කියන වචනේ ඔස්සේ පින්වත්නි ප්‍රභේද රාශියක් දක්වලා තිබෙනවා සංඛාර කියන්නේ කොටින්ම කිවතොත් රැස් කිරීමයි එකතු කිරීමයි දැන් මේ පිරිසට මා බණ කියනවා පින්වත් පිරිස බණහන මේ කරන්නේ කිම රැස් කිරීමයි එකතු කිරීමයි මොනවද ඔබ එකතු කරන්නේ මේ මොහොතේත් එකතු කරන්නේ නම් කුමක්ද ඒ තමයි ඔබ කුසල් රැස් කර ගන්නවා පින් රැස් කර ගන්නවා පින් වලටත් වඩා ශ්‍රේෂ්ඨයි කුසල් රැස් කර ගන්න එකතු කර ගන්නවා ඔබට මෙලොව සසර පිණිසත් යහපත පිණිසත් හැම අතකින්ම වැඩදායයි අර්ථදායකයි පින්වත්නි සංඛාරකයන් රැස් කිරීමයි සංඛාරපත්‍ය විඥානම් මේ රැස් කිරීම හේතු කොටගෙන පින්වත්නි පෝෂණය වන ශක්තියක් තමයි විඥාන කියලා කියන්නේ මේ විඥානයේ නම් නැවත උපතක් ලබා දීමට ජව සම්පන්න බල සම්පන්න ප්‍රධානතම සාධකයේ බවට පත් වන්නේ මේ කියන විඥාන ශක්තියේ බව සීතබා ගත යුතු තිබෙනවා ඒ සමගම වර්ධවා නොගත යුතුයි මේ කියන විඥාන ශක්තිය අවිච්ඡින්නව නොකඩේ නොබෙදී එක දිගට ගමන් කරන්නක් නෙවෙයි සසර අපි මැරෙමින් උපදිමින් ගමන් කරද්දී බුදුහාමුදුර වදාළේ මේ විඥානයේ පැවැත්මත් පටිච්ච සමුප්පන්නයි පටිච්ච සමුප්පන්න වූ පැවැත්මකුයි මේ විඥාන්ටයත් පවතුණු ලබන්නේ ඒ නිසා පින්වත්නි ඒ ආත් වශයෙන් සැලකීම නොහොබේ කියන බව සාතිනම් භික්ෂුන් වහන්සේට බුදුහාමුදුරු දේශනා කරන්ට තිබුණා කොහොම නමුත් විඥාන කිව්වේ අපි සසර අනාදිමත් කලත් එකතු කරගත් කර්ම බීජ තැම්පත්ව පවතින ගබඩාවක් හා සමාන ශක්තියටයි ගබඩාවක් හා සමානයි විඥානය පින්වත්නි මේ විඥානය තුල ඔබ සසර එකතු කරගත් හොඳ වේවා නරක වේවා කුසල් වේවා අකුසල් වේවා පින් වේවා පව් වේවා මේ සියලු කර්ම බීජයන් තැම්පත්ව පවතින මේ කර්ම බීජ ශක්තිය පදනම් කොටගෙනයි විඥානපච්චය නාම රූපං නාම රූපය ඇතිවන්නේ විඥාන හේතු කොටගෙන නාම රූප ඇති වෙනවා මේ නාම රූප කියලා සඳහන් කළේ කිම නාම රූප කියන්නේ සත්‍ය පුජ්‍යලයාගේ උපදීමයි හට ගැනීමයි තවත් විදියකින් කිවතොත් රූප කියන රූපස්කන්ධයයි වේදනා සංඥා සංඛාර විඥාන කියන්නේ නාමස්කන්ධයයි ඔතන තිබෙන්නේ කායික පැත්තයි මානසික පැත්තයි මේ කායික හා මානසික දෙපැත්තේ එකතුවෙන් තමයි ඔබ අප සකස්ව පවතුන් ලබන්නේ සත්‍ය පුජ්‍යලයා කියන ලබන්නේ මේ කොටස් පහේ එකතුවටයි නාම රූප කියන දෙකේ එකතුවටයි කොටස් වශයෙන් පහකට බෙදන් තිදුනේ රූප වේදනා සංඥා සංඛාර විඥාන පින්වත්නි එසේනම් සත්‍යයේ පුජ්‍යලයාගේ හට ගැනීම පහළ වීම ඇතිවීම ජනිත වීම විඥාන හේතු කොටගෙන ඇති වුණා එසේ උපං සත්‍ය විසින් නැවත නැවතත් පුනපුනා සිදු කරන්නේ කිම නැවත නැවතත් උපතේ සිට විපත දක්වාම කුමක්ද කරන්නේ තව තවත් එකතු කරනවා රැස් කරනවා පොදි බඳිනවා මොනවද මේ පොදි බඳින්නේ කර්ම පොදි බඳිනවා කර්ම එකතු කරනවා පින්වත්නි මේ දන මොහොත දක්වාම නොඑක් මාදලේ කර්ම බීජයන් එකතු කරලා අර විඥානෙ තව දුරටත් තර කර ගන්නවා පෝෂණය කර ගන්නවා ගබඩාව පිරෙන්න ඇති කර ගන්නවා ඒ නිසානේ මලාට පස් ඊළඟට
පින්වත්නි මොකද්ද සිදුවන්නේ? නාම රූපච්ඡ විඥානං. නාම රූප හේතු කොටගෙන විඥානයේ තරවීමටපත් වූ නිසාම නැවතත් කුමක්ද වන්නේ? විඥානපච්ඡ නාම රූපං. විඥාන හේතු කොටගෙන නාම රූපයෝ ඇති වෙනවා. ඒ කියන්නේ සත්‍ය පුජ්‍යලයා ඇති වෙනවා. මේ තමයි සංසාර ප්‍රවෘත්තිය, සසර පැවැත්ම. පින්වත්නි පුනරපි ජනනම් පුනරපි ජනනම් පුනරපි ජඨරේ සයනම් පුනරපි ජනනම් පුනරපි මරණං පුනරපි ජනනී ජඨරේ සයනම්. යලි උපදිනවා, යලිදු මැරෙනවා, යලි යලි මව කුස යලි උපදිනවා. උපදිමින් මැරෙමින් මැරෙමින් උපදිමින් මේ සසර පැවැත්ම සිදුවන්නේ මේ කියාපු පටිච්ච සමුප්පන්න දේශනාවට අනුව මේ ප්‍රත්‍යාකාර සම්බන්ධතා ඔස්සේ කියන බව සිහිපත් කළ යුතු තිබෙනවා. එසේනම් පින්වත්නි මේ පටිච්ච සමුප්පාද තුළින් ඉදිරිපත් කරන අවිජ්ජා පත්‍ය සංඛාරාදී වශයෙන් දක්වන මේ සියල්ලමත් එකිනෙකට මුතුවැලක් වගේ අර නලකලාප සූත්‍ර වදාළසෙන් පින්වත්නි බටගස් එකිනෙකට බැදී පවත්නාසේ තමයි. එකිනෙකට ප්‍රතිබද්ධයි, සම්බන්ධයි, වෙන්කොට ගන්නට බෑ. එකිනෙකට සම්බන්ධවයි පැවැත්ම සිදුන් ලබන. පින්වත්නි එසේනම් මේ පටිච්ච සමුප්පාදයේ පදනම් කොටගත් ශ්‍රේෂ්ඨ දර්ශනයක් බුදුහාමුදුර අපට වදාළේ. බුදු උතුමන් වහන්සේ නමක් ලෝකේ උපන්නත් නැතත් සෑමදාමත් මේ ලෝකේ පවත්නා සනාතන සත්‍යතාවෙනම් සත්‍ය දර්ශනේ නම් මේ පටිච්ච සමුප්පාදයේ කියන බව සිහි තබා ගත යුතු තිබෙනවා. උප්පාදාවා තථාගතානම් අනුප්පාදාවා තථාගතානම් තිතාවා සාධාතු ධම්මට්ඨිතා ධම්ම නියාමතා ඉදප්පච්චේතා යදිදම් පටිච්ච සමුප්පාදෝ. මේන් වදාළෙකම බුදු උතුමන් වහන්සේ නමක් ලෝකෙ උපන්නත් නැතත් සෑමදාමත් මේ විශ්වයේ රඳා පවතින සත් සනාතනෝ සත්‍යතාවේ සත්‍ය දර්ශනේ නම් මේ පටිච්ච සමුප්පාදයයි කියන බව පින්වත්නීන් අදහස් කළේ කුමක්ද? මේ හේතුඵල සම්බන්ධතා ඔස්සේ තමයි සියල්ල සකස්ව පවතුන් ලබන්නේ. සත්‍ය පුජ්‍යලයා වේවා, බාහිර ලෝකයේ වේවා, ඔබත් අපත් ලෝක කියනකොට සත්‍යයටත් කියනවා ලෝක. හේතුඵල සම්බන්ධතා ඔස්සේ සකස් වූ හැදූ වැඩූ නිර්මාණ වූ යමක් වේද ඒ සෑම දෙයකම කියන නමක් තමයි ලෝක. පින්වත්නි එසේනම් මේ ලෝකේ ස්වභාවය නම් කිම? උප්පාදෝ පඤ්ඤායිති වයෝ පඤ්ඤායිති තිතස්සඤ්ඤතත්තම් පඤ්ඤායිති. හේතුඵල සම්බන්ධතා ඔස්සේ සකස් වූ හැදූ වැඩූ නිර්මාණ වූ යමක් වේද ඒ සෑම දෙයකම ස්වභාවය තමයි ඇතිවීම නැත්තම් හට ගැනීම දකින්ට ලැබෙනවා. වයෝ පඤ්ඤාති විනාශය දකින්ට ලැබෙනවා. තිතස්සඤ්ඤතත්තම් පඤ්ඤායිති. පවත්නාදී මොහොතෙන් මොහොත ශනින් ශනිය වෙනස් වීමට විකාරත්වයට තංචල බවට සසල බවට පත් වෙන බව දකින්ට ලැබෙනවා. පින්වත්නි උපතත් විපතත් අතරතුර වෙනස් වීමට විකාරත්වයට පත් වීම විපරිණාමයට පත් වීම පදනම් කොටගත් සෑම දෙයකම කියන නමක් තමයි ලෝක. හේතු ප්‍රත්‍යයෙන් හටගත්තා වූ සියල්ලම ස්වභාවිකයි. මේ සත්‍ය පුජ්‍යලය වශයෙන් ඔබ අප පමණක් නෙවේ. මේ නිත ගැටනා සෑම දෙයක්ම පින්වත්නි භෞතික වස්තු වේවා, ජීවී අජීවී සෑම දෙයක්ම තත්ත්වයේ යථාර්ථ තමයි, සත්‍යතාවයේ තමයි ඇති වෙලා වෙනස් වෙමින් පවතිලා විනාශයටපත් වෙනවා. මේ පටිච්ච සමුප්පාද දර්ශනෙන් ඉදිරිපත් කරන එතකොට ලෝක යථාර්ථයෝකයි මේ තුලින් මතකොට දක්වන ලබන දාර්ශනික පදනම නම් පටිච්ච සමුප්පාදය තුලින් සාපේක්ෂකතාවයයි. හේතු අයුතරව ඵලයක් නැත. ඉමස්මින් සති ඉදං හෝති, ඉමස්මින් අසති ඉදං න හෝති. මේ ඇති කල මෙය වේ, මේ නැති කල මෙය නොවේ. මේ ඇති කල මෙය වේ, නැති කල නැත. ඇති කල ඇත, නැති කල නැත. පින්වත්නි හේතුන් ඇති කල ඵලයේ පැවැත්මද තියෙනවා. ඵලයේ ඇති කල හේතුන්ගේ පැවැත්මද තියෙනවා. හේතුවයි ඵලයයි, ඵලයයි හේතුවයි එකිනෙකට ප්‍රතිබද්ධයි, සම්බන්ධයි. මේ සෑම ලෝකේ පවත්නා
සත්‍යතාවේ සත්‍ය දර්ශනේ නම් මේ කියන සත්‍යතාවයේමයි එදා බොමැඩදී බුදුරජාණන් වහන්සේ පසක් කරගත් ගැඹුරු සුම් වූ දර්ශනීය මේකයි. පින්වත්නි, එසේනම් අන්තිම වශයෙන් කියන්ට කැමැති මේ උතුම් සම්බුද්ධ ශාසනය හදා පවතුන් ලබන්නේ පින්වත්නි කුමක් පදනම් කොටගෙනද? ඒ බව සිහිපත් කළොත් සීල සමාධි ප්‍රඥා කියන්නේ ශාසනයටයි. මේ ශාසනයේ එකාතකින් හදා පවතින සීල සමාධි ප්‍රඥා ගස් ගල් වල නෙවෙයි, ගොඩනැගිලි වල නෙවෙයි, මානව හදවත් තුළමයි. ඒසේනම් මගින් අසුවතින් ජීවමාන ශාසනයේ කුමක්දයි කියලා මාදන පිළිතුර නම් පින්වත්නි ඒ තමයි භික්ෂුන් වහන්සේ කියන බව. භික්ෂුන් වහන්සේ තමයි ජීවමාන ශාසනය. ඒ භික්ෂුන් වහන්සේ ඇතිතන ශාසනය රඳා පවතින. භික්ෂුන් වහන්සේ ඇතිතන පන්සලක් තියෙන, විහාරස්ථානයක් ගොඩනගෙන පන්සලක් තියෙනකොට එතෙන්ට උපාසක උපාසිකාවෝ කියන පිරිසත් දායක පිරිස වශයෙන් එකතු භාගී වෙනවා. පින්වත්නි, දැන් භික්ෂු ශාසනයේ තියෙනවා භික්ෂුන් වහන්සේ වැඩ සිටින උපාසක උපාසක පිරිසත් දැන් එකතු භාගී වී සිටිනවා. දැන් බලන්ට අන්‍යෝන්‍ය සම්බන්ධතාවය භික්ෂුන් වහන්සේගෙන් දායක පිරිස වශයෙන් උපාසක උපාසිකා පිරිස වෙන්කොට ගන්නට පුළුවන්ද? බෑ. උපාසක උපාසිකා පිරිසගෙන් භික්ෂුන් වහන්සේ වෙන්කොට ගන්නට පුළුවන්ද? බෑ. පින්වත්නි, එකිනෙකට ප්‍රතිබද්ධයි, සම්බන්ධයි. මේ ශාසනයේ චිරස්ථිතිය පින්වත්නි පැවැත්ම සනාත වන්නේ මේ කියන දෙපාර්ශ්ව අන්‍යෝන්‍ය සම්බන්ධතා ඔස්සේමයි. ඒ කියන්නේ භික්ෂු ශාසනයේ භික්ෂුන් වහන්සේ ඒ වගේම දායක පිරිස වශයෙන් ඔය පින්වත් පිරිසත් දෙපාර්ශ්වෙම සංසම්බන්ධව එක්සත් එක්සිත එකිනෙකට බැඳී පවතින තාක් මේ ශාසනයේ චිරපැවැත්ම සිදු වෙන බව සිහිපත් කළ යුතු තිබෙනවා. පින්වත්නි, එසේනම් භික්ෂුන් වහන්සේ ඇති කල පන්සලද ඇත, භික්ෂුන් වහන්සේ ඇති කල දායක පිරිසක්ද ඇත, භික්ෂුන් වහන්සේ නැති කල පින්වත්නි පන්සලද නැත, දායක පිරිසක්ද නැත, උපාසක උපාසිකා කියන වචනයත් අර්ථවත් වන්නේ නැත. පින්වත්නි, ඇති කල ඇත, නැති කල නැත. එසේනම් භික්ෂුන් වහන්සේ ආරක්ෂා කර ගැනීම අප සෑම දෙනාගේ යුතුයකමක්ව පවතිනවා. භික්ෂුන් වහන්සේගේ පැවැත්ම කියන්නේ, උන්වහන්සේලාගේ වැඩ සිටීම කියන්නේ මේ උතුම් ශාසනයේ චිරපැවැත්මයි. ඔබත් අපත් එකතු වෙමින් කරන්නේ මේ උතුම් සම්බුද්ධ ශාසනයේ සුරකීමයි. ඒ සුරකීමට නම් වෙන්වෙන්ව බෑ. අපි සෑම දෙනා එකතු වන්න ඕන. එකිනෙකනා සහ සම්බන්ධතාවමින් බැඳී සිටින්න ඕන. අර බටපඳුරක් වගේ අපි කවුරුත් එකට බැඳී සිටියොත් මේ සසුන්කත සරුසාර කර ගන්නට පුළුවනි. මේ උතුම් වූ සම්බුද්ධ ශාසනය ආරක්ෂා කර ගන්නට පුළුවනි. ඒ ඔස්සේ දෙලොව ශාන්තියත් උතුම් නිවන් සුව පසක් කර ගැනීමටත් ඔබටත් මටත් කාටත් හැකියාව ලැබෙන බව සිහිපත් කරමින් ධර්මාබෝධයෙන් සෑම දිනාටම ජීවිතාවබෝධයත් නිර්වාණාවබෝධයත් සිද්ධ වේවායි පතමින් මගේ දෙසුම නිම කරනවා. පින්වත්නි, දෙවියන්ට පින්දුම කවුරුත් එත්තාවතා චම්මේහි සම්භතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බ සංපත්ති. එත්තාවතා චම්මේහි සම්භතං පුඤ්ඤ සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සංපත්ති. එත්තාවතා චම්මේහි සම්භතං පුඤ්ඤ සබ්බේ සත්තානුමෝදන්තු සබ්බ සංපත්ති.